වීඩියෝත් එකතු වෙච්චි ඔයාලා හැමෝටම සුබ දවසක්. මගේ channel එකේ මෙච්චර කාලයකට ගොඩක් දුරට කතා කරන්නේ මේ කම්පියුටර් එක වැඩ කරන අයට ගොඩාක් වැදගත් පාඩම් තමයි අපි ගොඩක් දුරට කතා කරන්නේ. නමුත් මේ පාඩමින් අපි කතා කරන්න යන්නේ ගොඩක් අලුතෙන් ව්‍යාපාරයක් පටන් ගන්න කෙනෙකුට එහෙම නැත්නම් බිස්නස් එකක් කරගෙන යන කෙනෙකුට ගොඩාක් වැදගත් මේ බිස්නස් account එකක් බිස්නස් ගිණුමක් හදාගන්න විදිය. ඇත්තටම මේ අපි ව්‍යාපාර කරද්දී අපි මුලින්ම පාවිච්චි කරන ගිණුම් වර්ගය තමයි මේ ආදායම් සහ වියදම් ගිණුම. ඉතින් මේක හරි සරල වැඩක්. ඉතින් මේක මේ පිළිබඳ මේ වගේ වැඩක් කරන්න ඔයාලට ගිණුම් හෝ accounting ගැන ලොකු knowledge එකක් අවශ්‍ය නැහැ. මේක හරි සරල වැඩක්. ඉතින් ඒක මේ සරලකම තවත් වැඩි කරගන්න ඔයා උදාහරණයක් විදිහට පාවිච්චි කරන පොතකින් නම් මේ වැඩේ කරන්න. ඊට අමතරව app කීපයකුත් මේ සඳහා තියෙනවා. හැබැයි ඔයා කම්පියුටර් එකත් එක්ක ඔයාගේ ලැප්ටොප් එකක් තියෙනවා නම් එහෙමත් නැත්නම් ෆෝන් එකකින් මේක කරන්න බැරි කමක් නැහැ. ඒ වගේ දෙයකින් කරන්න බලාපොරොත්තු වෙනවා නම් කොහොමද කරන්නේ ඒක? කොහොමද මේකට data ටික එන්ටර් කරගන්නේ? සහ මේකේ ෆෝමියුලාස් ටික හදාගන්නේ කොහොමද? අන්න ඒ වගේ සරල දේවල් ටිකක් තමයි මම කතා කරන්න යන්නේ. ඉතින් වීඩියෝ එක ටිකක් දිග වෙයි හැබැයි. හරි. මුලින්ම ඔයා පාවිච්චි කරන්න ඕන Excel හෝ Google Sheet පාවිච්චි කරන්න පුළුවන් මේ සඳහා. ඉතින් Google Sheet පාවිච්චි කළා මේ වැඩේම ඔයාලට කරන්න පුළුවන්. ඉතින් ඔයාලට ඒ සඳහා software එකක් install කරන්න අවශ්‍ය නැහැ. Google වල තියෙන Google Sheet පාවිච්චි කරලා ඔයාලට මේකම කරගන්න පුළුවන්. ඊට අමතරව spreadsheet කියන application family එකේ තව ගොඩක් applications තියෙනවා. ඔයාට Google එකේ search කරොත් හොයාගන්න පුළුවන් spreadsheet කියන section එකේ ගොඩක් මීට සමාන applications තියෙනවා. ඉතින් ඒ ගොඩාක් දේවල් වලින් මේ සමාන මේ වැඩේම කරන්න හැකියාව තියෙනවා. ඉතින් හරි. මම අද මේකට මේ සඳහා පාවිච්චි කරන්නේ Excel. ඉතින් Excel 2010 කියන version එක තමයි මම පාවිච්චි කරන්නේ. ඉතින් මම Excel කියන්නේ මගේ ප්‍රධාන software එකක් නෙමෙයි. ඉතින් ඒ නිසා මම Excel වල අලුත් version එකක් පාවිච්චි කරන්නේ නැහැ. අතරම 2010 කියන්නේ මීට අවුරුදු 10කටත් වඩා පරණ version එකක්. ඉතින් ඒ සඳහා ඒ නිසා මම පාවිච්චි කරන්නේ 2010 version එක. මොකද ඒක මට පහසුයි. ඉතින් මම ඉස්සෙල්ලා කිව්වා වගේ මේක මගේ ප්‍රධාන software එක නෙමෙයි. ඉතින් ප්‍රධාන software එකෙන් පිට තියෙන software එකක් මම ගොඩක් දුරට පාවිච්චි graphic designing පැත්තේ වැඩ කරන්නේ. ඉතින් ඒ නිසා මම ගොඩක් දුරට පාවිච්චි කරන්නේ Photoshop ඒ වගේ software. ඉතින් ඒ නිසා මම ගොඩාක් latest version එක පාවිච්චි කරන්නේ නැහැ. මොකද මේකේ ලොකු features ප්‍රමාණයක් මට අවශ්‍ය නැති නිසා. ඉතින් මම 2010 version එක පාවිච්චි කරනවා. ඉතින් ඔයාලට පුළුවන් අලුත් version එකක් හෝ පරණ version එකක් පාවිච්චි කරන්න. ඉතින් ඒක ගැටලුවක් වෙන්නේ නැහැ. ඔයා පාවිච්චි කරන ඕනම version එකක් ඇතුලේ මේ කියන දේවල් කරන්න හැකියාව තියෙනවා. right. අපි පාඩමට යමු. ඉතින් මුලින්ම මම මූලිකව හඳුන්වා දෙන්නම් මේ Excel එක. ඉතින් මගේ channel එකේ Excel පිළිබඳ full tutorial එකක් තියෙනවා. ඔයාලට description එකේ මම link එක දාලා තියන්නම්. ඉතින් ඔයාලට පුළුවන් Excel ගැන ගොඩක් දුරට තවදුරටත් ඉගෙන ගන්න ඕන නම් ඒ පාඩම බලන්න. ඉතින් මේ පාඩම ඇතුලේ අපි Excel ගැන ගොඩාක් දේවල් කතා කරලා තියෙනවා. right. මේ දින වගේ Excel interface එක. ඉතින් මේ interface එකේ මෙන්න මේ අතර තියෙන columns ටික මෙන්න තියෙන මේ columns ටික මේ columns තමයි මේවට කියන්නේ අපි. ඉතින් ඒවා A B C D කියලා තමයි හඳුන්වන්නේ. ඉතින් ඊට පස්සේ මෙන්න මේ අතර තියෙනවා row ටික. ඉතින් මේ rows මේ විදිහට තියෙනවා. ඉතින් මෙතන tool bar එක තියෙනවා. ඉතින් computer එකේ සාමාන්‍ය application එකක තියෙන features මේකෙත් ඒ විදිහටම තියෙනවා. ඉතින් අඩුවක් නැතුව. ඔයාලට file menu එකට ගියොත් file menu එක ඇතුලේ ඔයාලට බලා ගන්න පුළුවන්. menu එක ඇතුලේ ඔයාලට බලන්න පුළුවන් save as, open, close, new වගේ options. ඉතින් මේවා සාමාන්‍ය විදිහට තියෙන. ඉතින් මේවා ගැන වැඩි දුරටත් ඔයාලට දැනගන්න අවශ්‍ය නම් ඔයාලට පුළුවන් මගේ Excel full tutorial එක බලන්න. tutorial එක බැලුවම ඔයාලට ඉතා පැහැදිලිව මේවා මේ සියල්ල පිළිබඳව මම කියලා දෙනවා. right. මම නැවත home එකට එනවා. home එකට ආවට පස්සේ මට මෙන්න මෙතන තියෙනවා cell එකක්. ඉතින් මේ cell එකක් හඳුන්වන්න අපි ප්‍රධාන වශයෙන් පාවිච්චි කරනවා මේ A සහ මෙන්න මෙතන row number එක. එතකොට මේ cell එක අපි හඳුන්වන්නේ A1 කියලා. එතකොට ඔයාලට අවශ්‍ය නම් මෙන්න මෙතන D මේ cell එක හඳුන්වන්න මේක D5. ඔය විදිහට තමයි අපි cell හඳුන්වන්නේ. ඉතින් මේකේ පහළට cell විශාල සංඛ්‍යාවක් තියෙනවා. ඔයාලට කිසිම ප්‍රශ්නයක් නැතුව වැඩ කරන්න අවශ්‍ය තරමක් cell තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි D5 එකේ D5 cell එක විදිහට අන්න ඊට පස්සේ E එක මේක E5 විදිහට හඳුන්වන්නේ. හරි. එතකොට ඔයාට වැඩ කරන්න අවශ්‍ය විදිහට වැඩ කරන්න ඕන තරම් ස්පේස් ඉඩ තියෙනවා මේ
ෂීට් එක ඇතුලේ. ඒ ගැන ඔයා බය වෙන්න එපා. ඊට අමතරව මෙතන sheet 1, sheet 2, sheet 3 කියලා ඒ විදිහට sheet ටික බෙදලා තියෙනවා. ඊට අමතරව සාමාන්‍ය tool bars, ඒ කියන්නේ background color, font color වගේ දේවලුත් මෙතන තියෙනවා. ඔයාලට මාරු කර ගන්න පුළුවන්. සාමාන්‍ය මේ font format හදන සාමාන්‍ය tools ටික තියෙනවා, font එක ඒ වගේ දේවල් ටික. ඉතින් මේ සියලු දේවල් උතන තියෙනවා. ඉතින් අපි මේකේ ඉදිරියට යමු. right. අපි අද ප්‍රධාන පාඩම වෙන්නේ මේකෙන් කොහොමද අපේ ගිණුම හදාගන්නේ කියලා. ඉතින් මම මේ සඳහා පාවිච්චි කරනවා rows කීපයක්. right. මගේ පළවෙනි row එක තමයි මෙන්න මේ row එක. මේ row එක column එක. මේ තමයි මගේ පළවෙනි column එක. ඉතින් මේ column එක මම පාවිච්චි කරනවා date එක සඳහා. මම මෙතන date එක ලබා දෙනවා. ඉතින් මේක තමයි මගේ පළවෙනි column එක වෙන්නේ. ඉතින් මේ column එක මම පාවිච්චි කරනවා date එකට. මොකද account එකේ ගොඩාක් වැදගත් දේ තමයි date එක. ඊට පස්සේ මට description එකක් අවශ්‍ය වෙනවා. ඉතින් ඒ නිසා මම මේක පාවිච්චි කරනවා description එකට දෙවෙනි column එක. right. ඊට පස්සේ ඊළඟ column එක මම පාවිච්චි කරනවා income එක. ඔයාගේ ආදායම් පිළිබඳ විස්තර දාන්න මම පාවිච්චි කරනවා තුන්වෙනි column එක. ඊට පස්සේ ඊළඟ column එක මම පාවිච්චි කරනවා හතරවෙනි column එක. ඒ කියන්නේ expenses තමයි. ඒ කියන්නේ වියදම් සඳහා පාවිච්චි කරනවා. ඉතින් මේක අවශ්‍ය නම් ඔයාලට සිංහලෙන් ටයිප් කරන්නත් පුළුවන්. අවසානයේ මම balance එක සඳහා මෙන්න මේ column එක පාවිච්චි කරනවා. right. දැන් මට columns ඔක්කොම ඉතින් පළවෙනි column එක සඳහා මම date එක පාවිච්චි කරනවා. ඉතින් date එක සඳහා ඔයාලට අවශ්‍ය නම් අද date එක ගන්න. ඔයාලට පුළුවන් මෙන්න මේ formula එක පාවිච්චි කරන්න. today සමානයි equal today කියන formula එක පාවිච්චි කරන්න පුළුවන්. මේකේ වරහන් වැහෙන්න ඕන. right. මෙතන මෙහෙම ප්‍රශ්නයක් තියෙනවා දැන්. today කියන එක දැම්මහම හැම වෙලාවෙම ඔයාලට ලැබෙන්නේ ඒ දවසේදී. එතකොට ඔයා open කරලා හෙට open කරද්දී ඔයාලට ලැබෙන්නේ මේ today කියන date එක. ඔව් මම මෙතන paste කරනවා. මේක copy කරලා මම මෙතන paste කර ගන්නවා. paste special ගිහිල්ලා paste special එකේ values කියන එකට. right. එතකොට ඔයාලට අර formula එක අයින් වෙලා අද දවසේ එනවා. ඉතින් මේක මෙච්චර මහන්සි වෙන්නේ නැතුව ඔයාලට අවශ්‍ය නම් දවස ටයිප් කරන්නත් පුළුවන්. ඊට පස්සේ මම මෙහෙම immediate drag and drop කරලා උඩට ඒක දා ගන්නවා. ඉතින් එතකොට date එක හම්බුණා. ඉතින් ඔයාලට නැතුව අවශ්‍ය එහෙම නැතුව ඔයාලට අද දවස ටයිප් කරන්නත් හැකියාව තියෙනවා. කිසි ගැටලුවක් නැහැ. right. ඊට පස්සේ description එක මගේ පළවෙනි description එක වෙන්නේ open balance එක. ඉතින් මම මේක විතර open balance කියලා ටයිප් කරනවා. මොකද account එකක් පටන් ගද්දී අනිවාර්යයෙන්ම open balance එකක් තියෙන්න ඕන. මගේ open balance එක. ඉතින් මට column එක ඉඩමදි. චුට්ටක් මම column එක ලොකු කරගන්නවා. මොකද description එක තියෙන නිසා description එක ටිකක් type කරන්න column එක තව ටිකක් පළල වුණාට කමක් නැහැ කියලා මම හිතනවා. ඉතින් open balance එකේ income හෝ expenses නැහැ. එතකොට මම balance එක විදිහට දානවා රුපියල් 1500ක්. sorry. රුපියල් 1500ක්. එතකොට මගේ account balance එක opening balance එක වෙන්නේ 1500ක්. right. ඊට පස්සේ දෙවෙනි එක ඉතින් ඔයාලට මේක මෙහෙම පාවිච්චි කරන්න පුළුවන්. එකම date එකේ ඉව කරගෙන යනවා නම් date එක නොදා ඉන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයා අලුත් date එකකට යනවා නම් මෙන්න මෙතන මේ කෙරවල තියෙන පොඩි කොටසෙන් පහළට ඇද්දට පස්සේ ඔයාලට තව date එකක් ගන්න හැකියාව තියෙනවා. ඉතින් මම මෙතනදී අලුත් date එකක් ගන්නෙ නැහැ. ඉතින් ඊට පස්සේ මට ඔයාලට පුළුවන් ඊළඟ expenses එක හෝ ඊළඟ row එකට data insert කරන්න. right. අපි row එකට insert කරමු test income කියලා මම enter කරනවා. ඉතින් මේක සඳහා ඔයාලට කැමති description එකක් ලබා දෙන්න පුළුවන්. test income එක විදිහට මම දානවා 4500ක්. ඊට පස්සේ මම මෙතනට add කරනවා test tax expenses කියලා. expenses විදියට මම තව රුපියල් 5000ක් ඇඩ් කරනවා. right. හරි. ඊට පස්සේ අපිට මේකට අවශ්‍ය ෆෝමියුලා එකක් හදා ගන්න ඕනේ. ඉතින් මේකට එකම ෆෝමියුලා එකක් තමයි දිගටම පාවිච්චි කරන්න වෙන්නේ. මම මේකේ ෆෝමියුලා එක හදන්නේ මෙන්න මෙහෙමයි. මුලින්ම open balance එක ගන්නවා. මේක දැනට පවතින balance එක open balance එක හෝ දැනට පවතින balance එක ගන්නවා.
ඒකෙන් මෙන්න මේ කොටස අයින් කරනවා අඩු කරනවා sorry එකතු කරනවා මුලින්ම අපි මේකේ මෙන්න මේ විදිහට තමයි අපි ෆෝමියුලාස් ටික හදාගන්නේ මුලින්ම මේකේ පවතින බැලන්ස් එක ඉස්සෙල්ලා රෝ එකේ තිබිච්ච බැලන්ස් එක ගන්නවා ඒ බැලන්ස් එකට එකතු කරනවා ඉන්කම් එක එහෙමත් නැත්නම් අඩු කරනවා එක්ස්පෙන්සස් එක right ඒ විදිහට තමයි මම ෆෝමියුලා එක ලියන්නේ අපි ලියමු ඒකට ෆෝමියුලා එක ඉතින් ඔයාලට මේ පිළිබඳ තවදුරටත් ඉගෙන ගන්න ඕන අපේ Excel full වීඩියෝ එක බලන්න ඒකේ අපි ඒ විස්තර කියලා තියෙනවා කොහොමද මේක මේ විදිහට හදාගන්නේ කියලා right අපි මෙතන සමාන කිරීම දන්නවා ඒ විදිහට තමයි Excel ෆෝමියුලා එකක් පටන් ගන්නෙ ඊට පස්සේ මෙතන 1500 කියන සෙල් එක ඒ කියන්නේ ඔයා දන්නවා E2 කියන සෙල් එක මෙතනට ඇතුළත් කරනවා ඒකට අපි එකතු කරනවා ඉන්කම් කියන ටූල් එක එකතු කරනවා ඉන්කම් කියන සෙල් එක ඊට පස්සේ අපි අඩු කරනවා එක්ස්පෙන්සස් කියන සෙල් එක. ඉතින් මම මේකෙන්දී මෙන්න මේක තමයි පාවිච්චි කරන්නේ. මෙතනම තමයි පාවිච්චි කරන්නේ. මොකද හදිසියවත් අපි මේ දෙකටම ටයිප් කරොත් ඒක ගැටලුවක් වෙන නිසා. right. අපි මෙතනම තමයි මේකම තමයි ලබා ගන්නෙ. එතකොට අඩු කරනවා මේ සෙල් එක. right. හරි. එතකොට ඔයාලට පේනවා මෙතන මේක එකතු වෙලා මෙතනට මෙන්න මෙතනට අවුට්පුට් එක ලැබිලා තියෙනවා. ඉතින් ඊට පස්සේ අපි ඊළඟට යනවා ඊළඟ සෙල් එකට. ඉතින් ඊළඟ සෙල් එකට නැවතත් ඔයා ෆෝමියුලා ටයිප් කරන්න අවශ්‍ය නැහැ. මෙන්න මේ කෙරෝ අයිනේ තියෙන කොටුවෙන් මෙහෙම පහළට ඇද්දලා දිගටම මෙන්න මේ විදිහට ඔයාගේ account එක සකස් වෙනවා. right. බලන්න මේක එකතු වුණා. ඊට පස්සේ expenses විදිහට මේ ගාන අඩු වුණා. 6000 වුණා. 6500ක් වුණා. ඒක 1000 වුණා. right. මම ඊට පස්සේ මේකට තව data ටිකක් දාගෙන එන්න මේ විදිහට අපි බලමු කොහොමද වැඩේ යන විදිහ කියලා. ඊට පස්සේ අපි දාමු rent කියලා අපි ඒක expenses එකක්. ඒක expenses එක දානවා. ඊට 15000ක්. මෙතනදී මේ account එක ඍණ වෙන්න ඕන. ඔයාලට පේනවා. ඒක ඍණ වුණා. ඊට පස්සේ income එකක් විදිහට මම දානවා job 1 එකෙන් ආපු income එක. එතන income එක විදිහට එනවා රුපියල් 20000ක්. ඊට පස්සේ ආයෙ නැවත account එක plus වුණා වාට පේනවා. ඊට පස්සේ මම job 2 එකක් දෙනවා. job 2 එකෙන් හම්බෙච්ච income එක තමයි අපිට තවත් 4500ක් වාට පේනවා. දැන් account එක update වෙනවා මේ විදිහට. ඉතින් මේක හරි සරලයි. ඉතින් මේක කරගත්තට පස්සේ ඔයාලට දිගටම ඔයාගේ account එකේ account එක හදාගෙන යන්න පුළුවන් පිළිවෙලට. එතකොට ඔයාගේ business එකේ ලොකු ගැටලුවක් ඇති වෙන්නේ නැහැ. ඉතින් මේ account එක ලස්සනට හදා ගන්න පුළුවන්. ඉතින් මේකට සඳහා ලොකු accounting දැනුමක් හෝ එහෙම ලොකු දෙයක් අවශ්‍ය නැහැ. මේක හරි සරල දෙයක්. ඉතින් මහා ලොකු කම්පියුටර් දැනුමක් අවශ්‍යවත් නැහැ ඇත්තටම. මේක වාට උනත් කරගන්න පුළුවන්. හරි සරල කතාවක්. ඉතින් මේකදී වාට පුළුවන් තව ජොබ් එකක් මෙතන ටයිප් කරන්න. වැඩ් කරලා මෙතන අපි 5400 දානවා. ඊට පස්සේ අපි එක්ස්පෙන්සස් එකක් ඇඩ් කරමු. ඔය විදිහට තමයි එන්නේ. ඉතින් සබ් ටෝටල් එක දෙනවා. ඉතින් අවශ්‍ය නම් ඔයාලට මේක කැතයි වගේ හිතනවනම් මේ සෙල් ටිකම කළා දාන්නත් පුළුවන්. වැඩිපුර තියෙන සෙල් ටික. ඉතින් ඔයාලට එතකොට හැම එකෙම අවසානට මේ විදිහට වැඩි කරගන්න වෙනවා. right. මම හිතනවා ඔයාලට මේ වැඩේ පැහැදිලි කියලා. ඉතින් වීඩියෝ ගැන ඔයාගේ අදහස් පහලින් කමෙන්ට් කරන්න. ඉතින් ඒ වගේම මේ වගේ වීඩියෝස් ඉස්සරහටත් බලන්න කැමති නම් channel එක subscribe කරන්න. තවත් මේ වගේ වීඩියෝ එකක් එක්ක ඊළඟ දවසේ එනකම් ඔයාලා හැමෝටම සුබ දවසක්.